අද මේ දේ සමහර විට කියන්නේ ඔබට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ ආදරය කරන, ඔබ හිතවත්, ඔබ දන්න කෙනෙක් වෙනුවෙන් වෙන්න පුළුවන්. ඒ තමයි අපිට අපේ ජීවිතේ සමහර වෙලාවට අපිට හිතෙනවා මගේ ජීවිතේ නැති වුණොත් හොඳයි. මගෙන් කිසි කාටවත් වැඩක් නැතුව ඇති. මගේ ප්‍රශ්න කවදාවත් ඉවර වෙන්නේ නැහැ. මම කාටවත් ඕනේ නැහැ. ඔය වගේ දේවල් අපිට අපේ ජීවිතේ සමහර වෙලාවට ඉන්නකොට අපිට හිතෙනවා. ඒක සාමාන්‍ය හිතක ස්වභාවයක් ඉතින්. එහෙම හිතවිල්ලක් ඔබට ආව. ඇත්තටම ඒකේ තියෙන ප්‍රශ්නේ තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ ඒ වේදනාව, ඒ පීඩාව, ඒ දරා ගන්න අමාරු ස්වභාවයක්. ඒ කියන්නේ හිතේ යම් වැටීමක්, හිතේ යම් කලකිරීමක් තමයි ඇත්තටම ඒ මොහොත තුල තියෙන්නේ. ඉතින් ඒ නිසා අපේ ජීවිතවලට පින්වත්නි අපිට දුක එනවා කියන එක, අපිට ප්‍රශ්න එනවා කියන එක, අපිට බාධා කරදර එනවා කියන එක, ඒක තමයි ජීවිතයේ ස්වභාවය. ඒක තමයි ජීවිතයේ ඇත්ත. ඒක තමයි ජීවිතයක් කියලා කියන්නේ. ඒ නිසා අපිට දුක කියන දේෙන්, අපිට ප්‍රශ්න කියන දේෙන්, අපිට පීඩා කියන දේෙන්, අපිට අර්බුද කියන දේෙන් අපිට කවදාවත් පැනලා යන්න බෑ. ඒක තමයි ඇත්ත. දුක කියලා එකක් ජීවිතේ තියෙනවා. ප්‍රශ්න කියලා ජීවිතයේ දෙයක් තියෙනවා. අර්බුද, කම්කටොළු, බාධා කියලා එකක් ජීවිතේ තියෙනවා. හැබැයි ඒ වගේම තමයි ඒ දුකේ අවසානෙකුත් තියෙනවා. ඒ ප්‍රශ්නවල අවසානෙකුත් තියෙනවා. ඒ බාධා, කරදර, පීඩාවල අවසානෙකුත් තියෙනවා. මේ කිසිම දෙයක් නිත්‍ය නෑ. කිසිම දෙයක් තමාගේ වශයෙන් පවත්ව ගන්න පුළුවන් ආත්මීය ස්වභාවයක් නෑ. මේ හැම දෙයක්ම ප්‍රශ්නේ වේවා, දුක වේවා, සැප වේවා, යසස වේවා, නිന്ദා වේවා, ප්‍රශංසා වේවා, ඔය කිසිම දෙයක් නිත්‍ය නෑ. ඔය හැම දෙයක්ම අනිත්‍යයි. ඔය හැම දෙයක්ම ආත්ම නෑ. හැම දෙයක්ම අනාත්මයි. අපේ වශයෙන් පවත්ව ගන්න බෑ. ඒක තමයි යථාර්ථය. හැම දෙයකම අවසානයක් තියෙනවා. දුකෙත් අවසානයක් තියෙනවා. අපේ ප්‍රශ්නෙත් අවසානයක් තියෙනවා. ඒ නිසා බොහෝ දෙනෙක් හිතන්නේ මේ ප්‍රශ්නෙට, මේ දුකට, මේ පීඩාවට, මේ කරදරේට, මේ ආරවුල වලට අවසානයක් හොයන්න ඕනේ කියන එකක් නෙමෙයිනේ ඔයාලා අපි කවුරුත් ඉතින් හිතන්නේ. අපි හැමදාම හිතන්නේ, අපි හැමෝම හිතන්නේ එක්ක ඒ ප්‍රශ්نين, ඒ දුකෙන්, ඒ අර්බුදයෙන්, ඒ පීඩාවෙන් අපි පැනලා යන්න. ඒ පැනලා යන්න අපි හොයන දේවල් අතර එක්ක අපි ඔන්න එක්කෝ කෙනෙක් සීදි විහානි කරගන්නවා. එක්කෝ ගම රට ඇතැරලා යනවා. බොහෝ වෙලාවට කෙනෙක් හිතන්නේ ඒ දුකට අවසානයක්, ඒ පීඩාවට අවසානයක්, ඒ ප්‍රශ්නෙට අවසානයක් හොයන්න ඕනේ කියලා නෙමෙයිනේ ඔයාලා අපි කවුරුත් හිතන්නේ. ඔයාලා අපි කවුරුත් හිතන්නේ එක්කෝ ඒ පීඩාව, ඒ ප්‍රශ්නේ එන පුද්ගලයා එක්ක නසන්න. අපි හිතන්නේ මේ ප්‍රශ්නේ වෙන කෙනෙක් බාහිරින් අපිට දුන්න කියලා. එක්කෝ අපි අදන්නේ එයා නසන්න නෙමෙයි, ඒ පුද්ගලයාව නසන්න එක්ක බලනවා. එහෙමත් බැරි නම්, එහෙමත් ක්‍රියාවක් කරන්න බැරි නම් අපිම හිතන්නේ මොකද? තමාගේ ජීවිතය තමාම නැති කරගන්න නෙමෙයිද බලන්නේ. ඔය වගේ තීරණය කරගෙන අපි යන්නේ අපේ ජීවිතය අපි නැති කරගන්න මිසක්, තව කෙනෙක්ගේ ජීවිතයක් නැති කරගන්න මිසක්, නැති කරන්න මිසක්, ඒ දුක අවසන් කරන්න, ඒ ප්‍රශ්නේ අවසන් කරන්න, ඒ පීඩාව අවසන් කරන්න ගන්න තීරණයක් ගන්න නෙමෙයිනේ අපි හිතන්නේ. ඕකනේ ඇත්තටම. මොකද මේ හැමදේම తాවකාලිකයි. මේකයි මම කලිනුත් කිව්වේ, මේ හැමදේම අපිට ඕන විදිහට පවත්වා ගන්න බෑ. අපි ඉගෙන ගන්න ගියත්, අපි රස්සාවක් කරන්න ගියත්, අපි වෙන කටයුත්තක් කරන්න ගියත්, ඒ කිසිම දෙයක් අපිට ඕන විදිහට පවත්වන්න බෑනේ. අපි උපන්දා ඉඳන් මේ එන වයසට එනකන්, ඔබේ වයසට එනකන් ඔබ බොහෝ දේවල් ඔබ කරන්න ඇතිනේ. ඒ කරීම් අතර මේ දේ විතරක් නෙමෙයි. දැන් මේ අපි මේ තප්පරේ ඔබ හිතින් වැටලා ඉන්නවනම්, ওই හිතින් වැටුනේ ඔබ ජීවිතේ පළවෙනි අවස්ථාව නෙමෙයිනේ. ওই මේ අවස්ථාව සමහර වෙලා තියෙන හිතෙන් වැටිච්ච එක අපිට දරා ගන්න අර කලින් කිව්වා වගේ අපිට මේ වේදනාව අනිත් ප්‍රශ්නවලදී වෙච්ච වේදනාවන් වලට වඩා දරා ගන්න අමාරු ස්වභාවයක් තියෙනවා. අපේ හිතේ වැටීමක් තියෙනවා. අපේ හිතේ කලකිරීමක් තියෙනවා. අපේ හිත පටුවීමක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ හැම දෙයක්ම తాවකාලිකයි. ප්‍රශ්නේ වේවා, සැපේ වේවා, දුක වේවා, මේ හැම දෙයක්ම පින්වත්නි తాවකාලික. ඉස්සරලා ඒක හිතන්නකෝ. අපිට අර්බුදයක් ආවට පස්සේ ඒකයි දැන් මේ අර්බුදෙන් අපේ ජීවිතේ පළවෙනි එක නෙමෙයිනේ. අපිට ඕන තරම් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ හැම ඒවත් නැති වෙලා ගියන දේවත් නැති වෙලා ගියා. නැති වෙලා ගිහිල්ලා මේ අලුත් එකක් නැවිලා තියෙන්නේ. ඉතින් මේකත් ඒ වගේම නැති වෙලා යනවා. කිසිම දෙයක් මේ ලෝකේ නිත්‍ය නැහැනේ. මේ හැමදේම తాවකාලිකයි. මේ හැමදේම මේ හිතට එන සෑම දෙයක්ම తాවකාලික දෙයක්. ඒකයි ඇත්ත. මේ දැන් මේ ඔබ ඉන්න අර්බුදය, ඔබ ඉන්න ප්‍රශ්නේ, ඔබ ඉන්න මේ මොහොත, මේ තප්පරය,
මේ කාල පරිච්ඡේදයේ ඔබේ ජීවිතේ නරකම කාලය වෙන්න පුළුවන්. ඔබ හිතන විදිහට ඔබේ ජීවිතේ අමාරුම කාලය වෙන්න පුළුවන්. හැබැයි ඒ අමාරුම කාලේ ඒ නරකයි කියලා ඔබ හිතනම කාලේ ඔබ හිතුවට ඔබේ ජීවිතයේ බලාපොරොත්තුවෙන් ඔබ වෙනුවෙන් කී දෙනෙක් ඇද්ද? ඔබ සමහර විට ඔබ හිතන්නේ ඔබට කවුරුත් නැහැ කියලා. කවුරුත් ඔයාට අපිට ඇවිල්ලා කිසි කෙනෙක් මේ ජීවිතවල හිටපු කාලය තුල අපිට කවුරුත් කියලා දෙනවද මේ මට ඔයාව ඕන මං ඔයාව වෙනුවෙන් බලන් ඉන්නවා මං එහෙම අපිට කවුරුත් කියන්නේ නැහැ නේ කියන්නේ ඇත්ත. අපි හිතුවට එහෙම අපිට කවුරුත් අපිට බස් එක යනකොට අපිට කවුරුත් හම්බෙලා කියලා තියෙනවද? ඉස්කෝලේදී අපිට කවුරුත් කියලා තියෙනවද? රැකියාව කරන තැනදී කවුරුත් කියලාද? ගෙදර අපේ අම්මා තාත්තුණත් අපිට කියලා දෙන්න පුතේ මං ඔයාව වෙනුවෙන් බලාගෙන ඉන්නවා. එහෙම වචනයෙන් අපිට කෙනෙක් කියන්නේ නැහැ. නමුත් අපි හිතුවට අපිට කවුරුත් නැහැ කියලා ඔබ වෙනුවෙන් අපි වෙනුවෙන් ඔබ වෙනුවෙන් ඔබේ අම්මා කොච්චර බලාගෙන ඉන්නවද? ඔබ වෙනුවෙන් ඔබේ තාත්තා කොච්චර බලන් ඉන්නවද? ඔබ වෙනුවෙන් ඔබේ ඥාතීන් ඔබ වෙනුවෙන් ඔබේ සොහොයුරු අපි හිතන්නේ අපිට කවුරුත් නැහැ. හැබැයි අපේ ජීවිතේ අපිට ප්‍රශ්නයක් අර්බුදයක් ඇවිල්ලා අපි වැටිච්ච වෙලාවකට අපිට ඒගොල්ලන්ගෙන් ඔබ පිළිසරණක් ගිහිල්ලා බලන්න. ඉල්ලන්න බලන්න. ඒගොල්ලෝ දෙන්නේ නැද්ද කියලා බලන්න. දෙනවා. අපි ඉල්ලන්න සමහර විට අපේ බැරෑරුම්කමක් ඇති. අපේ හිතේ පැකිලීමක් ඇති. අපේ හිතේ ලැජ්ජාවක් ඇති. ඒ නිසා දෙවෙනි එක ඔබේ ප්‍රශ්නේ ඔබ වෙන කෙනෙකුට කියන්න. ඔබ විශ්වාසවන්තයෙක් ඔබේ හිතේ ඔබට තියාගෙන ඉන්න. මොකද එහෙම නැති වුණොත් අපිට අපේ ජීවිතවල අපිට ප්‍රශ්න අර්බුද එනකොට අපිට කියන්න අපිට විශ්වාසවන්ත කෙනෙක් නැති වුණොත් වෙන අපිට කියන්න දෙයක් නැහැනේ. මොකද ගොඩක් අයට ওই ප්‍රශ්නේ අර්බුදේ එන්නේ එහෙම විශ්වාසවන්ත කෙනෙක් නැති නිසා එයාගේ ප්‍රශ්නේ තව කෙනෙකුට කියන්න. අන්න ඒ නිසා ඔබ හොඳම දේ තමයි ඔබට හොඳ කල්යාණ මිත්‍රෙක් තියාගන්න. ඒ කල්යාණ මිත්‍රයා කියන්නේ යහළුවා කියන්නේ ඇත්තටම කල්යාණ යහළුවෙක් කියලා කියන්නේ බුද්ධ දේශනාවේ හරි ලස්සනට තියෙනවා. තමන්ගේ මිත්‍රයාට තමන්ගේ යහළුවට අර්බුදයක් කරදරයක් වුණාට පස්සේ ඒ යහළුවා ඉදිරිපත් වෙනවා කියනවා. ඊට පස්සේ ඒ යහළුවගේ ස්වභාවය තමයි කියනවා යහළුවගේ රහස් රකින්නවා කියනවා. ඉතින් එහෙම යහළුවෙක් ඉන්නෝ එහෙම යහළු අපි හිතන් හිටියට එහෙම මිනිස්සු ලෝකේ නැහැ කියලා එහෙම මිනිස්සු එක්කෙනෙක් දෙන්නෙක් හරි මේ ලෝකේ ඉන්නවා. ඉතින් එහෙම යහළුවෙක් ඔබ හොයාගන්න. ඔබට යහළුවෙක් නැහැ කවුරුත් නැහැ කියලා ඔබ ඔය හිතන්නේ ඔබ හොයන් ඉන්න යාළුවෝ අර විදිහේ නෙමෙයි නිසානේ. ඔබ හොයන් ඉන්න යාළුවෝ ඔබේ හිතම දන්නවා එහෙම විශ්වාසවන්ත කරන්න පුළුවන් අය නෙමෙයි කියලා. ඉතින් එහෙනම් විශ්වාස යාළුවෙක් හොයාගන්නකො ප්‍රශ්න ඉවරයිනේ. විශ්වාස යාළුවෙක් නැති එක නම් ප්‍රශ්නේ විශ්වාස යාළුවෙක් හොයාගන්න. විශ්වාස යාළුවෙක් හොඳ කල්යාණ මිත්‍රෝ මේ ලෝකේ ඉන්නවා. ඉතින් එහෙම නැත්තේ නෑ. අන්න ඒ නිසා ඔබේ ප්‍රශ්නේ ඔබේ අර්බුදය ඔබේ ගැටලුව ඔබේ පීඩාව කියන්න ඔබ කල්යාණ යහළුවෙක් හොයාගන්න. එතකොට ඔබේ පීඩාව කියපුවම ඒ ප්‍රශ්නේ හරිය. එතකොට මැරෙන්න හිතෙන්නේ නැහැ. මිනිසුන්ට ඔන්න වගේ වෙලා තියෙන ප්‍රශ්නේ. මොකද අද ඔබේ ජීවිතේ වටිනාකම මේ තප්පරේ ඔබට වටිනවා කියලා තේරුණේ නැති වුණාට ඔබට ඒ තේරෙන්නේ නැති නිසානේ කෙනෙකුට හිතෙන්නේ මැරෙන්න. එතකොට වෙන පුද්ගලයෙක්ගේ ජීවිතයක වටිනාකමක් තේරෙන්නේ නැති නිසානේ අපි යන්නේ මේ පුද්ගලයෙක්ව නසන්න. හැබැයි ඒ දෙපැත්තම වටිනාකමක් තියෙනවා. ඔබේ ජීවිතේ වේවා වෙන අයගේ ජීවිතයක් වේවා වටිනා කියලා තේරුනේ අපිට මේ තප්පරේ අපි අර්බුදයක ගැටලුවක පීඩනයක ඉන්න වෙලාවක අපිට තේරුනේ නැති වුණාට හැබැයි පීඩණයෙන් ඒ අර්බුදයෙන් ගැලවිච්ච වෙලාවකට අපිට තේරෙන අපේ ජීවිතේ වටිනාකම. ඒකයි ලෝකේ යථාර්ථය. ඒ නිසා අපි හැමෝගෙම ජීවිතවල අපි මොන වෘත්තිය දරුවත් අපි ලස්සන වුණත් අපි කැත වුණත් අපි දුප්පත් වුණත් අපි පොහොසත් වුණත් ඒ අපි හැමෝගෙම ජීවිතවලට වටිනාකමක් තියෙනවා. සාමාන්‍ය විවාහයේ ඔයාලා අපි කියන කතාවක් තියෙනව නේද? හුණු බෙට්ටත් බෙහෙතට ඕන වෙන වෙලාවක් තියෙනවා කියලා. ඒකයි ඇත්ත. මේ හැම දෙයක්ම හැම කෙනෙක්ම අපිට උපකාර වෙන වෙලාවක් තියෙනවා. අපිට ප්‍රතික්ෂේප කරන්න කියලා කෙනෙක් නැහැ. මේ ලෝකේ හැමෝටම ඒකයි අපි කිව්වේ අපිට අර්බුද ප්‍රශ්න එනවා. ඒ නිසා වැටෙන්න එපා. ඒ නිසා හිත ශක්තිමත් කරගන්න දැන් අය වැටෙන්නේ හිත ශක්තිමත් නැතිසනානේ. ඒ හිත ශක්තිමත් කරගන්න ඔබ පිළිසරණක් ඇති කරගන්න ශක්තිමත් දෙයකින් ලාමක දෙයකින් දැන් ගොඩාක් වෙලාවට ඔබේ අපේ හිත ලාමක කරන්නේ අපේ සමාජ මාධ්‍ය අපි පරිහරණය කරන දේ අපේ හිත ලාමක කරනවා. ඒ නිසා අපි සමාජ මාධ්‍ය කියන එක අපිට නැති කරන්න බෑනේ. සමාජ මාධ්‍ය තුලත් කෙනෙක් දක්ෂ වෙන්න ඕනේ හිත ලාමක කරන්නේ නැති දෙයක් බලන්න නැති දෙයක් අහන්න. ඊට පස්සේ ඔබ අපි කියවන පොත් සාමාන්‍ය මේ ලාමක 2.50 පොත් මිනිස්සෙක් කියවන්නේ. සමහර විට මේ අරගලයක් කරපු මිනිස්සෙක්ගෙන් එහෙම නැත්නම් මේ එක එක්කෙනාගේ ඔලු කාලා රටවල් විනාශ කරපු මිනි මරපු
මිනිස්සුන්ගේ චරිත කතා කියවලා තමයි මිනිස්සෙක් චරිතයක් ගොඩනගා ගන්න බලන්නේ. ඊට වඩා කියවන්නකො රහතන් වහන්සේ නමගේ චරිතයක්. ඊට වඩා කියවන්නකො බුද්ධ චරිතය ගැන. ඊට වඩා කියවන්නකො භාග්‍යතුන් වහන්සේගේ ඉවසීම ගැන, බෝසතාණන් වහන්සේගේ ඉවසීම ගැන තියෙන බෝසත් කතා ජාතක වලින් ජීවිතේ හදා ගන්න බලන්නකො. රහතන් වහන්සේලාගේ ජීවිත කතා කියවලා ජීවිතේ හදා ගන්න බලන්න. ඒ කිසි දෙයක් කරන්නේ නැතුව අපි නිකන් අරගල කරපු මිනිස්සෙගේ කතාවක් කියවලා ඊට පස්සේ යන්නේ ලෝකෙට ගහන්න, මරන්න, කොටන්න. ඊට පස්සේ ගිහිල්ලා ඒ වගේ ප්‍රශ්න අර්බුද එනකොට අන්න යා හිතනවා එයාට කරගන්න කිසි දෙයක් නැහැ. එයා හිතපු ලෝකේ, එයා හිතපු සමාජය එයාට එන්නේ නැහැ. අන්න එයා තනි වෙනවා. දැන් අද මිනිස්සු මරාගෙන මැරෙන්නේ ඇයි? තමන්ම වෙඩි තියාගෙන. තමන්ම අරනාරේ මෙහිනාරේ කපාගෙන කියලා මැරෙන්නේ ඇයි? ඇයි එයා ලෝකයේ වෙනුවෙන් එයාලා හිතාගෙන යනවා හැමෝම ඉන්නවා කියලා. බලනකොට යාට ප්‍රශ්නේ වුණාම කවුරුත් නැහැ. ඉතින් ඒ නිසා බුද්ධ වචනෙන් පිළිතුරක් හොයන්නකෝ. ධර්මයෙන් පිළිතුරක් හොයන්න ගන්නකෝ. එතකොට හිත තනි වෙනවද බලන්නකෝ. එතකොට හිත තනි වෙන්නේ නැහැ. අපි වෙන ලාමක දෙයකින් හිතට අපේ අර්බුද වලට, අපේ ප්‍රශ්න වලට අපි පිළිතුරු හොයන්න වෙන ලාමක දේවල් ගත්තාම එයා හිතන් ඉන්නේ එයාගේ ඒ දෙයින් එයාගේ ජීවිතේ සාර්ථක නැහැ. ඒ ජීවිතේ සාර්ථක කරගන්නේ. එයා දුකෙන් දුකටම, පීඩාවෙන් පීඩාවටම එයාපත් වෙන එකයි වෙන්නේ. ඒ නිසා මේ ටික හොඳට හිතන්න. ඔබේ ජීවිතේ ඔබ නසා ගන්න එපා. ඔබ පළවෙනියටම ඔබ හොඳ කල්යාණ මිත්‍රයෙක් ඔබේ ජීවිතේට තෝරගන්න. විශ්වාසවන්තයෙක් තෝරගන්න. යාළුවෝ නැහැ නෙමෙයි මේ ලෝකේ යාළුවෝ ඉන්නවා. ඔබට නැති විශ්වාසවන්ත යාළුවෙක්. ඒ නිසා විශ්වාසවන්ත හොඳ කල්යාණ මිත්‍රයෙක් එකටම හොයාගන්න. ඊට පස්සේ තමයි ඔබ හරි දහමක්, ඔබ හරි දෙයක්, ඔබ පුරුදු කරන්න හොඳ දෙයක්, අන්න ඒ දේ තෝරගන්න. දෙක. ඊට පස්සේ තමයි මේ හැමදේම తాවකාලිකයි. හැමදේම අපිට ඕන විදිහට පවත්වන්න බෑ. ඒක තමයි ලෝකේ යථාර්ථය. මේ විදිහට හිතලා මොකද ප්‍රශ්නය කියන එක මේ අටලෝ දහම කියන එක බුදුවරුන්ටත් ආවා. රහතන් වහන්සේලාටත් ආවා. ඔබටත් එනවා, මටත් එනවා. ඒක තමයි ජීවිතයේ ස්වභාවය. ඉතින් ඒ නිසා මේ දේ ගැන ඔබ හිතන්න, ඔබේ ජීවිතේට ඔබ හොඳට අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඔබේ ජීවිතයේ ඔබ වටිනාකමක් අන්න ඔබ හදාගන්න. ඔබේ ජීවිතේට ඔබ වටිනාකමක් ගුණයකින් ඔබ හදාගත්තොත් ආන් එදාට ඔබේ ජීවිතේ ඔබට වටිනා ජීවිතයක් වෙයි. ඒ නිසා ඔබට වැරදිලා නම් කමන්නේ. මේ ලෝකේ ඕන කෙනෙකුට වරදින්න පුළුවන්. හැබැයි වැරදිච්ච කෙනෙකුට නැගී සිටින්න තියෙන දහමක් තමයි බුදුදහම කියලා කියන්නේ. ඒ නිසා අපිට ඕන අපේ ජීවිතවල විවිධ වැරදි වෙන්න පුළුවන්. හැම දෙයක්ම වෙන්න පුළුවන්. අඟුලිමාල ඔබට වඩා වැරදි කරපු කෙනෙක්. ඔබ සමහරට එක මිනිහක්වත් මරලා නැහැ. අඟුලිමාල මිනි දහසකට වැඩිය මරපු කෙනෙක්. ඒකෙනත් දහමින් ප්‍රයෝජනය ගත්තා. අජාසත් තාත්තා මරුව බිම්බිසාර රජතුමා. ඊට පස්සේ ශ්‍රාවකයන් වහන්සේලා එළෙව්වේ නැහනේ. ඔයා යන්න කියලා මිනි මරපු එකා කියලා, අම්මා තාත්තා මරපු එකා කියලා. නමුත් ඒ අජාසත් රජුගේ ධර්මයකින් පිළිසරණක් ගත්ත, රහතුන්ට දන් දුන්නා. පළවෙනි ධර්ම සංගායනාව කළා. ධර්මයෙන් එයා දැන් මේ මොහොතේ නිරේ වුණත් ඊළඟ මොහොතේ නිරේන් චුත වෙලා ආපු වෙලාවක ඒ කරගත්ත පිනෙන්, දහමෙන්, ගුණයෙන් යහපතක් එයාගේ ජීවිතේට හදා ගන්න ඕනේ. ඒ නිසා කලකිරෙන්න එපා. කලකිරෙන්න ගුණයක් ඇති කරගන්න බැරි උච්ච එකක් ගැන. කලකිරෙන්න යහපත් යාළුවෙක් හොයාගන්න බැරි වෙච්ච එකක් ගැන. ඒ නිසා ඒ දේවල් වලින් අන්න ඒ දේවල් ගැන හිතලා යහපත් යාළුවෙක් ඉස්සරලාම හොයාගන්න. යහපත් ගුණයක් පුරුදු කරගන්න පුළුවන් හොඳ දහමක් හොයාගන්න. එහෙම වුණොත්, එහෙම නැති වුණොත් අන්න ඔබේ ජීවිතය ඔබ පසුතැවේ. ඒ නිසා ඒ දේවල් අපි ඇති කරගත්තොත් ඔබේ අම්මා නිසා මෙහෙම වුණා කියලා ඔබ කවදාවත් බනින්නේ නැහැ. අපි බනින්නේ අපිට ප්‍රශ්නයක් වුණාම, අපි ළමයේ බෙල්ලල දාගත්තොත්, වහ ටිකක් බීගොත්, මොන හරි අර්බුදයක් ඇති කරගත්තොත් අපි බයින්නේ, අපි සමාජය, අපි මිනිස්සු බයින්න දන්නේ අම්මට තාත්තටනේ. අපි බනින්න දන්නේ එක්ක ගුරුවරයෙකුටනේ. අපි බනින්න දන්නේ එයා ගියපු ඉස්කෝලේකටනේ. එක්ක නැත්තම් ඉගෙනගත්ත දෙයක් ගැන නැහැ. ඒ කිසිවක් නෙමෙයි. ඒ දේවල් මේ සමාජයේ මිනිස්සු හිතන්න දන්න කියන දේවල්. සමාජයේ මිනිස්සු කියන විදිහට අපි හැදෙන්න ගියොත් එහෙම අපිට බත්මාළු කාලවත් ජීවත් වෙන්න බෑ. ඉතින් ඒ නිසා මෝඩ වෙන්න එපා. ජීවිතේට අදිෂ්ඨානයක් ඇති කරගන්න. ජීවිතේ වරදී, ජීවිතේ වැටෙයි. වැටි නැගිටින තනකට ජීවිතය හරි ලස්සනයි. ආන් ඒ නිසා ගුණයෙන්, දහමෙන් ප්‍රයෝජනෙ ගන්න ඔබ හිතන්න.